හායි හායි කොහොමද ඔයාලට? ඔන්න ඉතින් අද මොකද කරන්නේ කියලා තමයි මේ ව්ලොග් එකෙන් ඔයාලට පෙන්නන්නේ. හරි, ඔන්න මුලින්ම ආවා අපි කාගිල්ස් එකට. කාගිල්ස් එකට නෙමෙයි ඇත්තටම කාගිල්ස් මෝල් එකේ තියෙන කූල් ප්ලැනට් එකට තමයි අපි ආවේ. මායි හස්බන්ඩුයි ආවේ ෂොපින් කරන්න. මටයි එයාටයි ඇඳුමක් ගන්න තමයි ආවේ. මට ඇඳුම මොකටද කියලා මං ඉස්සරහ ව්ලොග් එකකින් කියන්නම්. එයාට නම් ඇඳුම පාටි එකකට යන්න. මට ඉතින් ඇඳුම කියන්නේ මම ඇන්දා. ඒ වුණාට මට හරි ගියේ නැහැ ඔය ඩෙනිම් එක හරි ගියෙත් නැහැ. ගොඩක් මං ඩෙනිම් ඇඳලා බැලුවා ඒවා එකක්වත් මට හරි ගියේ නැහැ. ඇත්තටම මට හරිම තරහ ගියා. ඊට පස්සේ මේ ෆ්‍රොක් එක ඒකෙත් ඔය පොඩි සයිස් එක. මං ඊට පස්සේ ගත්තා ඒකේ ලොකු සයිස් එක. ඔන්න මෙයා ටෝයිස් බලනවා බබාට. ඊට පස්සේ අපි ඇඳුම් අරගෙන කාගිල්ස් එකෙන් බඩු ටිකකුත් අරගෙන ගෙදර ගියා. නෑ නෑ, සෝරි සෝරි, ගෙදර ගියේ නැහැ. ඊට පස්සේ බලන්නකෝ. මෝල් එක ඉස්සරහ චූටි බබෙක් හිටියා. එයාට මං පොඩි ස්නැක් එකකුත් අරගෙන ගිහිල්ලා දුන්නා. ඊට පස්සේ ඔන්න ඔතනට තමයි අපි ගියේ. ඊට පස්සේ අපි ඒකෙන් කාලා ගෙදර ගියා. ඊට පස්සේ රෑ තමයි මේ. අපි රෑ ගියා පොසොන් බලන්න. අපි සොයිසපුරට තමයි ඉතින් ගියේ. එතන මේ විදිහට තමයි තිබ්බේ. සොයිසපුර පොසොන් කලාපයක් හදලා තිබ්බා. ඊට පස්සේ අපි ඒකත් බලලා ගියා මොරටුවට. මෙන්න මේ මිහින්තලය බලන්න. ඒකට නම් හැබැයි නගින්න හම්බ වුණේ නැහැ. ඒ තරමටම පෝලිම. ඉතින් අපි ඊට පස්සේ ඒක නිකම්ම බලලා කඩෙනුත් කෑම අරන් ගෙදර ආවා. එහෙනම් ආයෙ දවසක හමුවෙමු. බයි බයි.